මේ කෝස් එකයි පටන් ගත්තේ Adobe Photoshop ගැන කිසිම දෙයක් දන්නේ නැති අයට. ඔයාලා දැකලා ඇති YouTube එකේ ගොඩක් channels තියෙනවා Adobe Photoshop ගැන. හැබැයි අපි මේකෙදි බිඳුවේ ඉඳන් මොකොත්ම දන්නේ නැති කෙනෙක්ට වුණත් කරන්න පුළුවන් විදිහට තමයි අපි මේ channel එකේදී ඔයාලට Photoshop ගැන කියලා දෙන්නේ. ඇත්තටම මේ මම දාලා තියෙන photos ටිකත් edit කරලා තියෙන්නේ ගොඩක්ම basic tools අරගෙන. එතකොට ඔයාලට හිතන්න පුළුවන් මේ basic tools අරගෙන නම් මම මෙච්චර ලස්සනට කරලා තියෙන්නේ. එතකොට advanced tools අරගෙන අපිට කොච්චර ලස්සන design එකක් ඒ වගේම ලස්සන පින්තූර හදාගන්න පුළුවන්ද කියන එක ඔයාලට හිතෙන්න පුළුවන්. ඒකට අපේ මේ course එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඇත්තටම END Academy කියන්නේ education and technology මත පදනම් වුණ පාඨමාලා ඔබට ගෙන channel එකක්. ඇත්තටම අපි මේ channel එක හැදුවේ මේ දවස්වල ගොඩක් අය ගෙදරටලා ඉන්නේ. මොකද කොරෝනා වෛරස් එකකින් හින්දා කාටවත් එළියට බහින්න විදිහක් නැහැ. ගොඩක් නංගිලා මල්ලාට ඉස්කෝලේ යන්න විදිහක් නැහැ. ඒ වගේම A levels කරපු නංගිලා මල්ලාට වෙන course එකක් කරන්නවත් මොකුත්ම මොකද කරන්න කියලා හිතා ගන්නවත් බැරුව තමයි ඉන්නේ. ඒ වගේම කැම්පස් යන අය මේ අපි වගේ අය දැන් ගෙදරට වෙලා තමයි ඉන්නේ. මොකද කරන්න කියන එක අපේ knowledge එක වැඩි කරගන්න විදිහ ගැන හිතා ගන්න බැරි අය තමයි ඉන්නේ. එතකොට තව සමහර කට්ටියක් ඉන්නවා එයාලට මේ කොරෝනා වෛරස් එකකින් හින්දා jobs නැති වෙච්ච අය ඉන්නවා. එතකොට මේ හැමෝටම හරියන්න තමයි අපි මේ channel එක හැදුවේ. මොකද අපි දන්න දේ අනිත් අයට කියලා දෙන්න තමයි අපි මේ channel එක හැදුවේ. එතකොට හුඟක් අය කල්පනා කරනවනේ අපි දැන් මොකද කරන්න කියන එක. එතකොට ජොබ් නැති අය හිතනවා සල්ලි නැතුව මොකද කරන්න කියලා. එතකොට අපේ මේ channel එකෙන් අපි තව කියලා දෙනවා මේ අපි කරන courses වලට අමතරව ඒ වලින් කොහොමද සල්ලි හොයන්නේ කියන එක. ඒ කියන්නේ අපි මේ අපේ channel එකෙන් කියලා දෙන්නේ ඉන්ටර්නෙට් එකෙන් සල්ලි හොයන්න පුළුවන් softwares 4ක් ගැන. අපේ මූලික පියවර විදිහට. ඒව තමයි Adobe Photoshop, Adobe Premiere Pro, Adobe Illustrator, ඒ වගේම Adobe Dreamweaver. ඔයාලා දන්නවා මේ softwares 4 ගැන ගොඩාක් වීඩියෝස් තියෙනවා, ටියුටෝරියල්ස් තියෙනවා, එතකොට ක්ලාසස් තියෙනවා, ඉන්ස්ටිටියුට්ස් තියෙනවා මේවා කරන. එතකොට ඒ සේරගෙම ඉගෙන ගන්න නම් ඔයාලා ලොකු මුදලක් වැය කරන්න. සමහරවිට 20000ක් 30000ක් ඊටත් වැඩි වෙන්නත් පුළුවන්. ඉතින් හැම එකම බලලා තමයි අපි මේ channel එක පටන් ගත්තේ. එතකොට අපේ වීඩියෝස් අපි කිසිම මුදලක් අය කරන්නේ නැතුව free of charge විදිහට තමයි අපි මේක ඔයාලට දෙන්නේ. ඒක හින්දා අපේ channel එකට join වෙලා අපේ channel එකේ තියෙන හොඳ නරක පල්ලෙහා comment box එකෙනුත් දාන්න. ඒ වගේම ඔයාලගේ යාළුවොත් මේකට එකතු කරගන්න. අපි දැන් බලමු Adobe Photoshop ගැන. ඇත්තටම Adobe Photoshop වැදගත් වෙන්නේ ඇයි? අපි Photoshop කියන්නේ මොකක්ද කියලා බැලුවොත් Photoshop කියන්නේ photos change කරන්න ගන්න software package එකක්. ඒ කියන්නේ photos edit කරන්න ගන්න software package එකක්. මේ software එක ගොඩක්ම පාවිච්චි කරන්නේ photographers ලා, photo edit කරන අය, graphic designers ලා වගේම web designers ලා. ඇත්තටම මෙයාලා පාවිච්චි කරන්නේ ෆොටෝස් එඩිට් කරන්න, ඒ කියන්නේ ෆොටෝ එකක් වෙන විදියකට හදන්න, එහෙම නැත්නම් වෙනස් කරන්න. හරි පරණ ෆොටෝස්, ඒ කියන්නේ අපි ඉස්සර ගත්ත ෆොටෝ එකක් සවුත් වෙලා නම් ඒ ෆොටෝ එක ආපහු ඒ විදිහටම හදන්න අපිට Photoshop පාවිච්චි කරන්න පුළුවන්. දැන් අත් කතා කරමු Adobe Photoshop 2020 version එක. අපිට බලා ගන්න පුළුවන් Adobe Photoshop version එකයි Adobe Photoshop CC version එකේ අතර ලොකු වෙනස්කම් ගොඩක් තියෙනවා. මොනවාද කිව්වොත් Adobe Photoshop කියන්නේ basic photo edit කරන්න පුළුවන් software එකක්. එතකොට CC version එක කියන්නේ ඒක ගොඩාක් දියුණු වෙච්ච version එකක්. Photoshop version එකම තමයි CS6 එකම තමයි ගොඩක් දියුණු වෙලා CC කියලා අවිලා තියෙන්නේ. එතකොට අපි usage එක ගත්තොත්, ඒ කියන්නේ පාවිච්චිය ගැන බැලුවොත් basic Adobe Photoshop එක තියෙන්නේ මාකට් එකේ විකුණන්න දැන් නැහැ ඇත්තරම. එතකොට CC version එක අපිට තියෙනවා
ඒකේ ඩිමාන්ඩ් එකත් එක්ක ගොඩක් අය පාවිච්චි කරන්නේ ප්‍රොෆෙෂනල් ආටිස්ලා පාවිච්චි කරනවා, ඒ වගේම එඩිටර්ස්ලා පාවිච්චි කරනවා, ඒ වගේම ස්ටුඩන්ට්ස්ලාත් මේක පාවිච්චි කරනවා. එතකොට මේකේ වර්ෂන් එක අපි ගත්තොත් ඉස්සර ආවේ CS6 වර්ෂන් එක, දැන් තියෙන CC වර්ෂන් එක. ඒ වගේම අපිට දැන් availability, ඒ කියන්නේ දැන් අපිට ගන්න පුළුවන්ද කියන එක බැලුවොත් CS6 වර්ෂන් එක දැන් ඇත්තටම ගන්න නැහැ. ඒක අපි එකපාරක් buy කරාම, එකපාරක් අපි සල්ලි දීලා ගත්තාම අපිට ඒක ඕන තරම් කල් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි CC වර්ෂන් එක අපිට එකපාරක් ගත්තාම ඒක දිගටම පාවිච්චි කරන්න බෑ. එකපාරක් සල්ලි දීලා අපි ගන්න ඕනේ එක්කෝ අවුරුද්දකට, එහෙම නැත්නම් මාස 6කට, එහෙම නැත්නම් monthly payment එකක් විදියට අපි ඒක සල්ලි දීලා ගන්න ඕනේ. එතකොට අපි characteristics ගත්තොත් CS6 එකේ තියෙන්නේ smart object concept එක. ඒ වගේම basic tools තිබිලා තියෙනවා අපිට. crop tool, quick selection tool, move tool, eraser tool වගේ තව ගොඩක් basic tools තිබිලා තියෙනවා. තව වැදගත්ම දෙයක් තියෙනවා. CS6 එකේ අපි පාවිච්චි කරන්න පුළුවන් එක ලේයකට එක shadow style එකක් විතරයි. හැබැයි CC version එකේ අපිට එක ලේයකට අපිට shadow styles අපිට 10ක් විතර පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තව අප්ග්‍රේඩ් එකක් විදිහට CC එකේ ඇවිල්ලා තියෙනවා tools, camera shake reduction tool එකයි intelligent upsampling tool කියලා තව tools වගේක් අපිට ඇවිල්ලා තියෙනවා CC version එකේ. ඊට පස්සේ බලමු අපිට ලැප් එකට හරි මැෂින් එකට හරි Photoshop අපි ඉන්ස්ටෝල් කරගන්න ඕන නම් ඒකේ තියෙන ඕනේ requirements. අපේ Windows OS එක තියෙනවා නම් minimum Windows 7 හරි 2GB RAM එකක් හරි තියෙන්න ඕනේ. එතකොට Mac OS එකක නම් minimum 2GB RAM එකක් එක්ක OS version එක 10.13 වලට වැඩි උඩ version එකක් තියෙන්න ඕනේ. එහෙම තියෙනවා නම් අපිට Photoshop දාගන්න පුළුවන්. ඇත්තටම Photoshop ගැන අපි කතා කරද්දී Photoshop වල අපි දැනගන්න ඕනෙම දෙයක් තමයි Photoshop වලට ගන්න principle. මොකක් හරි අපි ඩිසයින් එකක් කරන්න ගන්න principles. ඒකෙන් වැදගත් මේවා ටිකක් තමයි contrast එක කියන්නේ. ඊට පස්සේ variety එක. ඒ වගේම emphasize, repetition, proportion, alignment, balance, rhythm, unit වගේම proximity. ඒ කියන්නේ මේ වගේ අපි steps පාවිච්චි කරොත් අපේ ඩිසයින් එක ගොඩාක් හොඳට කරගන්න පුළුවන්. ඒ වගේම අපි Photoshop ඉගෙන ගත්තොත් අපිට මෙන්න මේ පාත් වල යන්න පුළුවන්. ඒ කියන්නේ අපි Photoshop ගැන ඉගෙන ගත්තොත් අපිට graphic designer කෙනෙක් විදිහට වැඩ කරන්න පුළුවන්. ඒ වගේම photographer කෙනෙක් විදිහට, freelance designer කෙනෙක් විදිහට, web developer කෙනෙක් විදිහට, designer කෙනෙක් විදිහට, graphic artist කෙනෙක් විදිහට අපිට වැඩ කරන්න පුළුවන්. art director කෙනෙක් විදිහට, product artist කෙනෙක් විදිහට වගේම interactive developer කෙනෙක් විදිහට අපිට වැඩ කරන්න පුළුවන් Photoshop ඉගෙන ගන්නවා නම්. ඇත්තටම අපි මේ Photoshop ඉගෙන ගත්තොත් අපිට අපේ e-money earn කරන්න ලොකු අපිට උදව්වක් වෙනවා.